future perfect tense. අපි මුලින්ම බලමු කොහොමද future perfect tense වාක්‍යයක් නිර්මාණය කරගන්නේ කියලා. දැන් ඔයාලා දන්නවා ඉංග්‍රීසි වාක්‍යයක් නිර්මාණය කරගන්නකොට subject එක, verb එක, object එක. දැන් මේකේ subject එක විදිහට ඔයාලට පේනවා ඇති මම දාලා තියෙනවා I, we, they, you, he, she, it. verb එක ක්‍රියාව විදිහට මොකක්ද අපි ගන්නෙ? ඉස්සෙල්ලාම අපි ගන්නවා උපකාරක ක්‍රියාපදයක්. උපකාරක ක්‍රියාපදයක්. උපකාරක ක්‍රියාපදයේ විදිහට අපි ගන්නවා will have කියලා. will have. ප්‍රධාන ක්‍රියාව විදිහට අපි ක්‍රියාපදයේ තුන්වෙනි ස්වරූපය. එහෙම නැත්නම් past participle එක අපි අරගන්නවා. ක්‍රියාපදයේ තුන්වෙනි ස්වරූපය එහෙම නැත්නම් past participle එක අපි අරගන්නවා ප්‍රධාන ක්‍රියාව විදිහට. එතකොට ඔයාලා දන්නවා ඉංග්‍රීසි වාක්‍යයක් නිර්මාණය කරනකොට අනුපිළිවෙල තමයි subject එක, verb එක, object එක. දැන් මේකේ subject එක ඇවිල්ලා ඔයාලට පේනවා ඇති I, we, you, they කියලා මම දාලා තියෙනවා. verb එක විදිහට කියලා කවුරු හරි ඔයාලගෙන් ඇහුවොත් එහෙම verb දෙකක් තියෙනවා. එකක් උපකාරක ක්‍රියාපදයක් තියෙනවා. අනිත් එක ප්‍රධාන ක්‍රියාවක් තියෙනවා. දැන් උපකාරක ක්‍රියාපදයේ විදිහට උපකාරක ක්‍රියාපද දෙකක් ඇවිල්ලා තිනවා. will have. හරි. අපි දැන් බලමු නැත යන අර්ථයේ වාක්‍යයක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. ඊට ඉස්සෙල්ලා යමක් කියන්න තියෙනවා. මොකද ගොඩාක් දෙනෙක් ඔයාලා දන්නවා අපි present perfect tense ඉගෙන ගන්නකොට I have, we have, they have, you have කියලා අරගත්තා. ඒ වගේම කතෘ ඒක වචනේ වලට අපි he has කියලා තමයි ගත්තේ. දැන් මේකෙදි ඔයාලා කල්පනා කරනවා ඇති කතෘ ඒක වචන වෙනකොට he will has කියලා ගන්න පුළුවන්ද කියලා. ඇත්තටම he will has කියලා අරගත්තොත් වැරදි. කතෘ ඒක වචන හෝ බහු වචන වේවා. ඔයාලට පේනවා ඇති මුලින් will ආවට පස්සේ අපි ගන්න ඕනේ have කියන එක. ආයි කතෘ ඒක වචන උනා කියලා has කියලා ගත්තොත් වැරදි. හරි. අපි දැන් යමු නැත යන අර්ථයේ වාක්‍ය නිර්මාණය කරගන්න. නැත යන අර්ථයේ වාක්‍ය නිර්මාණය කරගන්නකොට අපි මෙන්න මේ will not කියන එක කෙටි කරලා won't කියලා අරගන්නවා. won't. I won't have finished, we won't have finished, they won't have finished, you won't have finished, he won't have finished. වගේ ගෙදර ඉන්න ගමන් මේ ටික හොඳට ප්‍රැක්ටිස් කරන්න මේ chart එක දිහා බලාගෙන. හරි. අපි යමු future perfect tense වල ප්‍රශ්නාර්ථ වාක්‍යයක් නිර්මාණය කරගන්න හැටි බලන්න. එතකොට ප්‍රශ්නාර්ථ වාක්‍ය නිර්මාණය කරගන්නකොට will කියන උපකාරක ක්‍රියාපදයේ මුලට අරගන්නවා. ඊට පස්සේ කතෘ ඉන්නවා. කතෘට කලින් තමයි අපි will කියන උපකාරක ක්‍රියාපදේ අරගන්නේ. ඊට පස්සේ කතෘට පස්සේ අපි ඔයාලට පේනවා ඇති have කියන උපකාරක ක්‍රියාපදේ අරගන්නවා. ඊට පස්සේ ක්‍රියාපදයේ තුන්වෙනි ස්වරූපය අපි මම ඔයාලට කියලා දුන්න විදිහට perfect tense වල අපි ක්‍රියාපදයේ තුන්වෙනි ස්වරූපයෙන් තියන්නේ. ක්‍රියාපදයේ තුන්වෙනි ස්වරූපයෙන් තියෙනවා. එහෙම නැත්නම් past participle එකෙන් තබනවා. හරි. එතකොට ගෙදරින්ද ඔයාලට will they have finished, will you have finished, will he have finished, will she have finished ඔය විදිහට ක්‍රියාපදයක් අරගෙන කතෘ වෙනස් කර කර ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. හරි. අපි දැන් යමු මේ future perfect tense කියන එක මොන අවස්ථාවේදීද භාවිතා කරන්න වෙන්නේ කියලා ඉගෙන ගන්න. future perfect tense කියන එක අපිට භාවිතා කරන්න පුළුවන් අවස්ථාව තමයි කිසියම් ක්‍රියාවක් අනාගතයේ කිසියම් වේලාවකට පෙර අවසන් වෙලා තියේවි යන්න පැවසීමට. මම නැවත සැරයක් කියන්නම්. කිසියම් ක්‍රියාවක් අනාගතයේ කිසියම් වේලාවකට පෙර අවසන් වෙලා තියේවි යන්න පැවසීමට. දැන් මම උදාහරණ වාක්‍යයක් දෙන්නම්. මේක ඔයාලට හොඳටම පැහැදිලි වෙන්න. අපි පරක්කුයි සිනමා ශාලාවට යනකොට චිත්‍රපටිය පටන් අරන් තියේවි. දැන් හිතන්නකෝ මෙන්න මෙහෙම අවස්ථාවක්.
දැන් චිත්‍රපටියක් තියෙනවා ඒක හවස 6ට පටන් ගන්න චිත්‍රපටි හෝල් එකේ. හවස 6ට. දැන් අපිට එතනට යනකොට 6:00 විතර වෙනවා. මොකක් හරි හේතුවක් හින්දා අපිට වෙලාවට යන්න බෑ. 6:00 විතර තමයි අපිට චිත්‍රපටි හෝල් එකට යන්න පුළුවන් වෙන්නේ. එතකොට අපිට මේක මේ වගේ දෙයක් කියන්න ඕනේ. මොකද අපි යනකොට චිත්‍රපටිය පටන් අරන් තියේවිනේ. අන්න අනාගතේ වෙලා තියේවි. අන්න මෙහෙම දෙයක් අපිට කියනකොට future perfect tense වලින් තමයි අපි කියන්න ඕනේ. දැන් අපි බලමු කොහොමද අපි පරක්කුයි අපි සිනමා ශාලාවට යනකොට චිත්‍රපටිය පටන් අරන් තියේවි කියලා කොහොමද කියන්නේ කියලා අපි බලමු. අපි පරක්කුයි. We are late. අපි සිනමා ශාලාවට යනකොට චිත්‍රපටිය පටන් අරන් තියේවි. The film will already have started by the time we get to the cinema. මම නැවත සැරයක් කියන්න. We are late. The film already will have started by the time we get to the cinema. හරි. එතකොට මේක තමයි අවස්ථාව. මම තව උදාහරණ වාක්‍යයක් දෙන්නම්. ඔයාලට තව ටිකක් මේක හොඳට පැහැදිලි වෙන්න. 2030ට කලින් මම මේ ගේ විකුණලා තියේවි. 2030ට කලින් කිසියම් ක්‍රියාවක් සිද්ධ වෙලා තියේවි. ඒ කියන්නේ මට මේ ගේ විකුණන්න අවශ්‍යතාවයක් තියෙනවා. එතකොට මට කියන්න පුළුවන් මම 2030ට කලින් නම් මේ ගේ විකුණලා තියේවි. අපිට කියන්න පුළුවන් I will have sold this house before 2030. I will have sold this house before 2030. හරි. අපි යමු තවත් උදාහරණ වාක්‍යයකට. අමුත්තන් පැමිණෙන්නේ සවස 7ට. එතකොට මම උයන එක ඉවර කරලා තියේවි. අන්න කිසියම් ක්‍රියාවක් කරලා තියේවි. දැන් අපි කොහොමද කියන්නේ අමුත්තන් පැමිණෙන්නේ සවස 7ට කියලා? අපිට කියන්න පුළුවන් The guests are coming at 7 pm. The guests are coming at 7 pm. මම එතකොට උයන එක ඉවර කරලා තියේවි. අපිට කියන්න පුළුවන් I will have finished cooking by then. I will have finished cooking by then. හරි. එතකොට මේ ඔයාලා ඉගෙන ගත්තේ future perfect tense. මේකත් ඔයාලට භාවිතා කරන්න වෙන අවස්ථා යෙදෙනවා. අපි දැන් ඉගෙන ගමු future perfect continuous tense කියන්නේ මොකක්ද කියලා. කවුරු හරි මේ පාඩම ලියා ගන්නවා නම් මේ සම්පූර්ණ මේ පාඩමේ ටියුට් එකක් විදිහට ඩොකියුමන්ට් එකක් හදලා තිනවා. ඒ ටියුට් එක ඕන අයට නොමිලේ මම ඒක දෙන්නම්. මේ දැන් දිස් වෙන නම්බරයට WhatsApp message එකක් දාන්න. එතකොට ඔයාලට කඩේකට ගිහිල්ලා එකෙන් print outs අරගෙන ඔයාලට පුළුවන් මේකේ ඉංග්‍රීසි වාක්‍ය පමණක් මේ ටියුට් එකේ ලියා ගන්න. එතකොට ලියාගෙන ඔයාලට දෙතුන් සැරයක් හොඳට කියව ගත්තාම මේ පාඩම ඔයාලට හොඳට මතක හිටිනවා. කවුරු හරි අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ලියා ගන්න කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ දිස් වෙන නම්බරයට මැසේජ් එකක් දාන්න. මම ඒක නොමිලේ ලබා දෙන්නම්.